හරි හැමෝම සාදරයෙන් පිළිගන්නවා TECSONIC Pro ඉතින් කියන තවත් අලුත් වීඩියෝ එකකට අද මම කරන්න යන්නේ කොහොමද ෆෝන් එකෙන් අපි කම්පියුටර් එක මේ කන්ට්‍රෝල් කරන්න කියලා. ඒ කියන්නේ අපිට ෆෝන් එක මවුස් එකක් විදිහට පාවිච්චි කර හැකි, ඒ වගේම කන්ට්‍රෝල් කර හැකි කම්පියුටර් එකම. ඒක කරන්න අපිට මේ විදිහ browser එකට ගිහලා මේ software එක download කරගන්න ඕනේ. මේ විදිහට browser එකේ Monet PC remote කියලා ගැහුවාම හරි මම description එකේ දාලා තියන්නම් link එක. ඊට පස්සේ මේ පළවෙනි link එකට ගියාට පස්සේ මේ විදිහට අපිට පෙන්නනවා. ඊට පස්සේ මෙතන download කියලා තියෙනවා. download කරගන්න ඕනේ. පස්සේ මෙතන download link 1 link 2 කියලා තියෙනවා. එතනින් මම link 1 එක click කරලා මේක මේ විදිහට download කරගන්නවා. හරි දැන් ඔයාලට පේනවා මේක මේ විදිහට download වුණා. දැන් මම මේක open කරගන්නවා. මේක download වෙච්ච තැනට ගිහිල්ලා මෙතනින් මම downloads එක download කරගත්තේ. මෙතන PC remote කියලා මේක download වෙලා තියෙනවා. මේක දැන් අපි run කරගන්න ඕනේ. මේ විදිහට run as administrator දීලා එතන ඕකේ දීලා සාමාන්‍ය software එකක් install කරනවා වගේ install කරගන්න තියෙන්නේ. දැන් මේ විදිහට ඔයාලට වෙනවා. මෙතන command එක open වෙලා ඉතින් වෙනවා. මේ විදිහට ගොඩක් ඉක්මනට install වෙනවා මේක. ඊට පස්සේ මෙතන complete වුණා. දැන් run PC remote receiver කියලා දෙනවා. මම දැන් මේකට tick එක දාලා run කරගන්නවා. දැන් වලට වෙනවා මේ විදිහට තමයි මේක launch වෙනවා. ඉතින් ඒක මම මතක් කරනවා subscribe කරලා නැත්නම් TECSONIC Pro channel එක subscribe කරන්න. දැන් වලට වෙනවා මේ විදිහට අපිට පෙන්නනවා. දැන් මේකට අපි මේ ෆෝන් එක කනෙක්ට් කරගන්න ඕනේ. ඒකට කලින් අපි ෆෝන් එකට app එකක් install කරගන්න ඕනේ. මේක තමයි app එක අපිට අවශ්‍ය වෙන්නේ. මම මේ description එකේ link එක දාලා තියන්න. දැන් මේක install කරගන්නවා මම. මේක පොඩි app එකක්. MB 9ක් විතර තියෙන්නේ. ඊට පස්සේ install වෙනවා මේක. දැන් open කරගන්නවා. ඊට පස්සේ මෙතන මේවා show again කියලා okay කරගන්නවා. open කරගත්තාට පස්සේ අපිට මේ විදිහට තමයි interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන මේ touch pad කියලා තියෙනවා. මෙතනින් තියෙන අපේ games play කරද්දී එතකොට මෙතන game ටික තියෙනවා. මේකේ තියෙනවා tools ටික, මේ remote desktop project එක, ඒ කියන්නේ project එකට මෙතන අපේ දැන් මෙතන වෙනවා login or register. ඒකට login වෙන්න නැතුවත් පුළුවන් වුණා. දැන් මෙතන පහල දෙනවා not connected to PC කියලා. ඒකේ යටත් වෙන්නනවා not connected to PC කියලා. එතන connect දෙන්න ඕනේ අපි. connect දුන්නාට පස්සේ මේ විදිහට දෙන්නවා. මෙතන තියෙනවා wifi වලින් ඕන නම් පුළුවන්, මේ කේබල් කරලා පුළුවන්, bluetooth වලින් පුළුවන්. දැන් මගේ මේ යට වෙන්නනවා ඒස කියලා. එහෙනම් ඒක ක්ලික් කරනවා මම. ඔයාලගෙත් වෙන්න එහෙනම් ඒක කරන්න. දැන් වලට වෙනවා ලැප් එකට මේ විදිහේ මැසේජ් එකක් ආවා PC remote receiver කියලා කනෙක්ට් වුණා කියලා. දැන් ඊට පස්සේ අපි touch pad එකට ගියාම ඔයාලට වෙනවා දැන් ෆෝන් එකෙන් කරන එක ටච් කරන එක තමයි ඔයාලට පේන්නේ ලැප් එකේ වෙනවා. මේ විදිහට ඔයාලට පේනවා. අපි එකෙන් ක්ලික් කරනවා right click එක තියෙනවා. මේ විදිහට refresh කර හැකියි අපිට. මේ විදිහට refresh කරලා මෙතන ඊට පස්සේ ඒ වගේ අපිට pad එක පුළුවන්. ඊට පස්සේ උඩ තියෙනවා මෙතන power කියලා එකක්. යන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරාම මේ විදිහට වෙන්නනවා sleep lock
hibernate shutdown restart කියලා. ඒ කියන්නේ අපිට මේ ලැප් එක මේකෙන් මෙහෙම ස්ලීප් වෙනවා. මේ විදිහට මම දැන් කැන්සල් දෙනවා එක. ඉතින් අපි ස්ලීප් කර හැකි. මෙතනින් මේකට ගිහිලා මේ ගේම්ස් තියෙනවා. මෙතන පහළත් මෙතනත් පුළුවන් අපිට ප්ලේ කරන්න ඕන නම් මේ විදිහට කර හැකි. මෙතනින් මේ රිමෝට් ඩෙස්ක්ටොප් කියලා තියෙනවා. මෙතන මයික්‍රොෆෝන් එක අපිට ඕන නම් කන්ට්‍රෝල් කර හැකි. ඒකේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපිට මේක මේ කම්පියුටර් එක කනෙක්ට් කරගත්ත හැකි. එහෙනම් මේ වීඩියෝ එක මෙතන අවසන් කරනවා. හැමෝටම සුබ දවසක්.